කාංක්ඛයාමි සුගතං ලෝකදිට්ඨං මරා සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පටිගණ්හාතු මුත්තමං අධිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තමං නාගවල්ලී දලුපේතං චුන්න පූග සමායුතං තාම්බූලං පටිගණ්හාතු සකප්පූරමිදං දිනෝ අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තමං. මා කීවාට පසුව කියවන්න. මාගේ ස්වාමී වූ ලොව්තුරා බුදුරජාණන් වහන්සේට මේ පහන් පූජා කරමි. පූජා වේවා. මේ සුවඳ දුම් පූජා කරමි. පූජා වේවා. මේ සුවඳ මල් පූජා කරමි. පූජා වේවා. මේ සිසිල් පැන් පූජා කරමි. පූජා වේවා. මේ ගිලන්පස පූජා කරමි. පූජා වේවා. මේ දැහැත් පූජා කරමි. පූජා වේවා. මේ සියලු පූජා අපට නිර්වාණ ශාන්තිය පතා සංසාර දුකින් අත මිදීම පතා අපට සෙත් පතා පූජා කරමි. පූජා වෙත්වා. පූජා. පස බුද්ධ පූජාමය. සියලු පුණ්‍ය කර්මයෝ මා හදා වැඩු මාගේ දෙමාපියන්ටද මාගේ ගුරුවරයින්ටද මාගේ වැඩිහිටියන්ටද මළගිය නෑයින්ටද සියලු දෙවියන්ටද මේ පින් අයිති වෙත්වා. මමද ඒ සියල්ලන්ගේම සියලු පුණ්‍ය ධර්මයන් ආදර ගෞරවයෙන් සාදර භක්තියෙන් අනුමෝදන් වෙමි. මටද ජාති ජරා මරණාදී සංසාර දුකින් අත මිදී ලබන නිර්වාණ සුවයම අවබෝධ වේවා. නිවන් දකිම්වා. නිවන් දකිම්වා. නිවන් දකිම්වා. සාධු සාධු සාධු. කාරුණික පින්වත්නි, මේ සියලු දෙනාම සැදී පැහැදී සිටින්නේ උතුම් වූ වටිනා පින්කමක් සිද්ධ කර ගැනීමටයි. ඇසළ පුනු පොහොය දවසේ තමයි අපේ ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ ධර්මය සංගායනා කරපු දිනය ඇසළ පුර පසළොස්වක් පොහෝ දවසයි. එදා අජාසත්ත මහරජතුමන්ගේ දායකත්වය හා ආරක්ෂාව යටතේ එදා වේභාර පර්වතය ඉදිරිපිට සකස් කරන ලද මණ්ඩපයේදී මේ ධර්මය සංගායනා කරන්නට ආරම්භ කළා. ඒ ධර්ම සංගායනාව ආරම්භ කරන්නට මේ ධර්ම සභාවේ මූලාසනය දරනු ලැබුවේ තෘතීය මහා ශ්‍රාවක දෙවනි බුදු කෙනෙක් සමාන වූ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ. ඒ අනුව මේ ධර්මය එදා සංගායනා කළා. මට කල්පනා වුණා ඊයේ ඇසළ පුර පසළොස්වක් පොහෝ දවස. අද ලෝකේ. උපසම්පත්තියට පත් වෙච්ච සියලුම ස්වාමීන් වහන්සේලා වස් සමාදන් වන දිනය අද දිනයයි. අද දින සිට මේ ත්‍රිපිටක ධර්මය සජ්ජායනාව ආරම්භ කරලා දිනකට පැය දෙක බැගින් එක දිගටම සවස් යාමේදී මේ ත්‍රිපිටක ධර්මය දේශනා කිරීමට බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන්ම ඒ බුදු පියාණන් වහන්සේ වදාළ ඒ ධර්මය විනය පිටකය, සූත්‍ර පිටකය, අභිධර්ම පිටකය වශයෙන් පිටකවලට බෙදා තිබෙනවා. ඒ අනුව මේ විනය පිටකය පාරාජිකා පාළි, පාචිත්තිය පාළි, පරිවාර පාළි, චුල්ලවග්ග පාළි, මහා වග්ග පාළි යනුවෙන් පොත් පහකට බෙදෙනවා. ඒ වගේම සූත්‍ර පිටකය දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුත්ත නිකාය, අංගුත්තර නිකාය, ඛුද්දක නිකාය කියලා ප්‍රධාන පොත් පහකට බෙදෙනවා. පස්වෙනි පොත නැවත පොත් 15කට බෙදෙනවා. ඛුද්දක පාඨ, ධම්මපද, උදාන, ඉතිවුත්තක, සුත්ත නිපාත, විමානවත්තු, පේතවත්තු, ථේර ගාථා, ථේරී ගාථා, ජාතක, නිද්දේශ, පටිසම්භිදා මග්ග, අපදාන, බුද්ධ වංශ, චරියා පිටක. ඒ සූත්‍ර පිටකේ ඛුද්දක නිකායට අයත් පොත් 15යි. ඒ වගේම අභිධර්ම පිටකය ධම්ම සංගණි, විභංග, ධාතු කතා, පුද්ගල පඤ්ඤත්ති, කථාවත්තු, යමක, ප ဋ ාණ වශයෙන් ප්‍රකරණ හතකට බෙදෙනවා. මේකටයි පින්වතුනි ත්‍රිපිටකය යනුවෙන් සඳහන් කරනු ලබන්නේ. ඒ නිසා ඒ ත්‍රිපිටක සජ්ජායනාව අද පටන් නොකඩවාම පැය දෙකක් 4 සිට 6 දක්වා, සමහරට වැඩි වෙන්න පුළුවන්, 4 සිට 6 දක්වා හැම දිනකම මේ කාල පරිච්ඡේදය තුලදී මේ ත්‍රිපිටක ධර්මය සජ්ජායනා කරනු ලබනවා. ඒ නිසා ත්‍රිපිටකය අපි කියවා තිබුණත් මට හිතුණා අපේ විහාරස්ථානයේදී මේ ත්‍රිපිටකය සජ්ජායනා කිරීමට මා කල්පනා කළා. ඒ අනුව අද දිනේදී මේ ත්‍රිපිටක සජ්ජායනාව පැවැත්වීමට බලාපොරොත්තු වෙනවා. එයින් මම පළමුවෙන්ම තෝරා ගනු ලැබුවේ සූත්‍ර පිටකයයි. සූත්‍ර පිටකයේ දීඝ නිකාය, දීඝ නිකාය නම් වන පොතේ පළවෙනි කොටස. ඒ දීඝ නිකායේ පළවෙනි කොටසට අයිති වෙනවා සූත්‍ර 13ක්. ඒ තමයි බ්‍රහ්මජාල සූත්‍රය, සාමාන්‍ය ඵල සූත්‍රය, අම්බට්ඨ සූත්‍රය, සෝණදණ්ඩ සූත්‍රය, කූටදන්ත සූත්‍රය, මහාලී සූත්‍රය, ජාලිය සූත්‍රය, සීහනාද සූත්‍රය, පොට්ටපාද සූත්‍රය, සුභ සූත්‍රය, කේවඩ්ඩ සූත්‍රය, ලෝහිච්ඡ සූත්‍රය, තේවිජ්ජ සූත්‍රය කියන මේ සූත්‍ර 13 අයිති වන්නේ දීඝ නිකායේ පළවෙනි කොටසටයි.. ඒකට කියනවා සීලක්ඛන්ධ වර්ගය. සීලක්ඛන්ධ වර්ගය කියලා තමයි හඳුන්වා තිබෙන්නේ. ඒ නිසා පළමු කොටම අපි බ්‍රහ්මජාල සූත්‍රය අපි කාල වේලාවේ හැටියට සජ්ජායනාව සිද්ධ කරමු. දැන් වැඩි වේලා ගන්නේ නැතුව අපි එය සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙනවා. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බ්‍රහ්මජාල සුත්තං. ඒවං මේ සුතං ඒකං සමයං භගවා අන්තරාච රාජගහං අන්තරාච නාලන්දං අද්ධාන මග්ගපටිපන්නෝ හෝති. මහතා භික්ඛු සංඝේන සද්ධින් පංචමත්ථේහි භික්ඛු සතේ. සුප්පියෝ පිකෝ පරිබ්බාජකෝ අන්තරාජ රාජගහං අන්තරාජ නාලන්දං අද්ධාන මග්ගපටිපන්නෝ හෝති. සද්ධින් අන්තේවාසිනා බ්‍රහ්මදත්තේන මානවේන. තත්‍ර සුදං සුප්පියෝ පරිබ්‍රාජකෝ අනේක පරියායේන බුද්ධස්ස අවන්නං භාසති ධම්මස්ස අවන්නං භාසති සංඝස්ස අවන්නං භාසති සුප්පියස්ස පන පරිබ්‍රාජකස්ස අන්තේවාසී බ්‍රහ්මදත්තෝ මානවෝ අනේක පරියායේන. බුද්ධස්ස වන්නං භාසති ධම්මස්ස වන්නං භාසති සංඝස්ස වන්නං භාසති. ඉතිහ තේ උභෝ ආචරියං තේවාසි අඤ්ඤමඤ්ඤස්ස උජු විප්පච්චනීක වාදෝ භගවන්තං පිටිතෝ පිටිතෝ අනුබද්ධා හොಂತಿ. භික්ඛු සංඝං ච. අථ ඛෝ භගවා අම්බලට්ඨිකායං රාජගාරකේ ඒකරත්ථිවාසං උපගංචි. සත්තිං භික්ඛු සංඝේන සුප්පියෝපි ඛෝ පරිබ්බාජකෝ අම්බලට්ඨිකායං රාජගාරකේ ඒකරත්ථිවාසං උපගංචි. සද්ධින් අන්තේවාසිනා බ්‍රහ්මදත්තේන මානවේන තත්‍රපි සුතං සුප්පියෝ පරිබ්බාජකෝ අනේක පරියායේන බුද්ධස්ස අවන්නං භාසති ධම්මස්ස අවන්නං භාසති සංඝස්ස අවන්නං භාසති. සුප්පියස්ස පන පරිබ්බාජකස්ස අන්තේවාසී බ්‍රහ්මදත්තෝ මානවෝ බුද්ධස්ස වන්නං භාසති ධම්මස්ස වන්නං භාසති සංඝස්ස වන්නං භාසති. ඉතිහ තේ උභෝ ආචරියං තේ වාසී අඤ්ඤමඤ්ඤස්ස උජු විප්පච්චනීක වාදා විහරಂತಿ. අථ ඛෝ සම්බහුලානං භික්ඛූනං රත්තියා පච්චූස සමයං පච්චුපට්ඨිතානං මණ්ඩලමාලේ සන්නිසින්නානං සන්නිපතිතානං අයං සංඛ්‍යා ධම්මෝ උදපාදි. අච්චරියං ආවුසෝ අබ්භුතං ආවුසෝ යාවංචිදං තේන භගවතා ජනතා පස්සතා අරහතා සම්මා සම්බුද්ධේන සත්තානං නානාධිමුත්ති කතා සුප්පටි විදිතා අයං හි සුප්පියෝ පරිබ්බාජකෝ අනේක පරියායේන බුද්ධස්ස අවන්නං භාසති ධම්මස්ස අවන්නං භාසති සංඝස්ස අවන්නං භාසති. සුප්පියස්ස පන පරිබ්බාජකස්ස අන්තේවාසී බ්‍රහ්මදත්තෝ මානවෝ අනේක පරියායේන බුද්ධස්ස වන්නං භාසති ධම්මස්ස වන්නං භාසති සංඝස්ස වන්නං භාසති. ඉතිහ මේ උභෝ ආචරියං තේවාසී අඤ්ඤමඤ්ඤස්ස උජුපච්චනීක වාදා භගවන්තං. පිට්ඨිතෝ පිට්ඨිතෝ අනුබද්ධා හොಂತಿ භික්ඛු සංඝං වාති. අථ ඛෝ භගවා තේසං භික්ඛූනං ඉමං සංඛ්‍යා ධම්මං විදිත්වා ඒන මණ්ඩලමාලෝ තේනුපසංකමී. උපසංකමිත්වා පඤ්ඤත්තේ ආසනේ නිසීදි. නිසජ්ජ ඛෝ භගවා භික්ඛු ආමන්තේසි. කාය නුත්ථ භික්ඛවේ ඒතරයි කථාය. සන්නිසින්නා සන්නිපතිතා කාච පනවෝ අන්තරා කතා විප්පකථාති. ඒවං වුත්තේතේ භික්ඛු භගවන්තං ඒතදවෝචුම්. ඉද භන්තේ අම්මාකං රත්තියා පච්චූත සමයං පච්චුපට්ඨිතානං මණ්ඩල මාලේ සන්නිසින්නානං සන්නිපතිතානං අයං සංඛියා ධම්මෝ උදපාදි. අච්චරියං ආවුසෝ අබ්භුතං ආවුසෝ යාවංචිදං තේන භගවතා අරහතා සම්මා සම්බුද්ධේන සත්තානං නානාධි මුත්ති කතා සුප්පටි විදිතා. අයං හි සුප්පියෝ පරිබ්බාජකෝ අනේක පරියායේන බුද්ධස්ස අවන්නං භාසති ධම්මස්ස අවන්නං භාසති සංඝස්ස අවන්නං භාසති. සුප්පියස්ස පන පරිබ්බාජකස්ස අන්තේවාසී බ්‍රහ්මදත්තෝ මානවෝ අනේක පරියායේන බුද්ධස්ස වන්නං භාසති ධම්මස්ස වන්නං භාසති සංඝස්ස වන්නං භාසති. ඉතිහ මේ උභෝ ආචරියම් තේ භාසි අඤ්ඤමඤ්ඤස්ස උජු විපච්චනීත වාදා භගවන්තං පිට්ඨිතෝ පිට්ඨිතෝ අනුබද්ධා හොಂತಿ භික්ඛු සංඝං චාති. අයං කෝ නෝ භන්තේ අන්තරා කතා විප්පකතා අථ භගවා අනුප්පත්තෝති. මමං වා භික්ඛවේ පරේ අවන්නං භාසෙය්‍යුං ධම්මස්ස වා අවන්නං භාසෙය්‍යුං සංඝස්ස වා අවන්නං භාසෙය්‍යුං තත්‍ර තුම්හේන ආඝාතෝ න අප්පච්චයෝ න චේතසෝ අනභිරද්ධි කරණීයා. මමං වා භික්ඛවේ පරේ අවන්නං භාසෙය්‍යුං ධම්මස්ස වා අවන්නං භාසෙය්‍යුං සංඝස්ස වා අවන්නං භාසෙය්‍යුං තත්‍ර චේ තුම්හේ අවස්සත කුපිතාවා අනත්ත මනාවා.. තුම්මං යේ වත්ත තේන අන්තරායෝ මමං වා භික්ඛවේ පරේ අවන්නං වාසෙය්‍යුං ධම්මස්ස වා අවන්නං වාසෙය්‍යුං සංඝස්ස වා අවන්නං වාසෙය්‍යුං තත්‍ර තුම්හේ අවස්සත කුපිතාවා අනත්ත මනාවා අපිනු පරේතං සුභාසිතං දුබ්බාසිතං තුම්හේ ආජානෙය්‍යාතාති. නෝ හේතං භන්තේ මමං වා භික්ඛවේ පරේ අවන්නං වාසෙය්‍යුං ධම්මස්ස වා අවන්නං වාසෙය්‍යුං සංඝස්ස වා අවන්නං වාසෙය්‍යුං තත්‍ර තුම්හේහි අභූතං අභූතතෝ නිබ්බේධේ තබ්බං ඉති පේතං අභූතං ඉති පේතං අතච්ඡං නත්ථි චේතං අම්හේසු නච පනේතං අම්හේසු සංවිජ්ජති. මමං වා භික්ඛවේ පරේ වන්නං වාසෙය්‍යුං ධම්මස්ස වා වන්නං වාසෙය්‍යුං සංඝස්ස වා වන්නං වාසෙය්‍යුං තත්‍ර තුම්හේහි න ආනන්දෝ න සෝමනස්සං න චේතසෝ උබ්බිලාවිත විතත්තං කරණීයං මමං වා භික්ඛවේ පරේ වන්නං වාසෙය්‍යුං ධම්මස්ස වා වන්නං වාසෙය්‍යුං සංඝස්ස වා වන්නං වාසෙය්‍යුං තත්‍ර චේ තුම්හේ අස්සත ආනන්දිනෝ සුමනා උබ්බිලාවිනෝ තුම්හේ වස්ස තේන අන්තරායෝ මමං වා භික්ඛවේ පරේ වන්නං වාසෙය්‍යුං ධම්මස්ස වා වන්නං වාසෙය්‍යුං සංඝස්ස වා වන්නං වාසෙය්‍යුං තත්‍ර තුම්හේහි භූතං භූතතෝ පටිජානිතබ්බං ඉති පේතං භූතං ඉති පේතං තච්ඡං අත්ථි චේතං අම්හේසු සංවිජ්ජති ච පනේතං අම්හේසූති. අප්පමත්තකං කෝ පනේතං භික්ඛවේ ඕරමත්තකං සීලමත්තකං යේන පුතුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය කතමංච තං භික්ඛවේ අප්පමත්තකං ඕරමත්තකං සීලමත්තකං යේන පුතුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. පාණාති පාතං පහාය පාණාති පාතා පටිවිරතෝ තමනෝ ගෝතමෝ නිහිත දණ්ඩෝ නිහිත තත්තෝ ලජ්ජී දයාපන්නෝ සබ්බ පාන භූත හිතානුකම්පී විහරති. ඉති වාහි භික්ඛවේ පුතුජ්ජනෝ තථාගතස්ස වන්නං। වදමානෝ වදෙය්‍ය. අදින්නා දානං පහාය අදින්නා දානා පටිවිරතෝ සමනෝ ගෝතමෝ දින්නාදායි දින්න පාටිකංකි අතේනේන සුචි භූතේන අත්තනා විහරති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය අබ්‍රහ්මචරියං පහාය බ්‍රහ්මචාරී සමනෝ ගෝතමෝ ආරාචාරී විරතෝ මේ තුනා ගාම ධම්මාති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. මුසාවාදං පහාය මුසාවාදා පටිවිරතෝ සමනෝ ගෝතමෝ සච්චවාදී සච්ච සන්தோ තේතෝ සච්චයිකෝ අවිහිං අවිසංවාදකෝ ලෝකස්සාති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. පිසුනා වාචං පහාය පිසුනාය වාචාය පටිවිරතෝ සමනෝ ගෝතමෝ ඊතෝ සුත්වාන අමුත්‍ර අක්ඛාතා ඉමේ සම්බේධාය අමුත්‍ර වා සුත්වාන ඉමේ සංඅක්ඛාතා අමු සම්බේධාය ඉති භින්නානං වා සන්ධාතා සංහිතානං අනුපාදාතා. සමග්ගාරාමෝ සමග්ගරතෝ සමග්ග නන්දි සමග්ග කරණින් වාචං වාසිතාති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. පරුසං වාචං පහාය පරුසාය වාචාය පටිවිරතෝ සමනෝ ගෝතමෝ යාසා වාචා නීලා කන්න සුඛා පේමනීයා හදයංගමා පුරි බහු ජන කන්තා බහු ජන මනාපා තථා රූපින් වාචං වාසිතාති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. සම්පප්පලාපං පහාය සම්පප්පලාපා පටිවිරතෝ සමනෝ ගෝතමෝ කාලවාදී භූතවාදී අත්තවාදී ධම්මවාදී විනයවාදී නිදානවතින් වාචං භාසිතා කාලේන සාපදේතං පරියන්තවතින් අත්ථ සංහිතං තී. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. බීජගාම භූතගාම සමාරම්භා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ඒක බත්තිකෝ සමනෝ ගෝතමෝ රත්තෝ පරතෝ විරතෝ විකාල භෝජනා නච්ච ගීත වාදිත විසූක දස්සනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ. මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණ පටිවිරතෝ සමනෝ ගෝතමෝ උච්චාසයන මහා සයනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ජාත රූප රජත පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ආමක ධඤ්ඤ පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ආමක මංස පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ දාස දාසි දාස පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ අජීලක පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ කුක්කුට සූකර පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ හත්තිග ගවාත්ත වලව පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ කෙත්තවත්තු පටිග්ගාහනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ දූතේය පහීන ගමනානුයෝග පටිවිරතෝ සමනෝ ගෝතමෝ කාය වික්ඛයා පටිවිරතෝ සමනෝ ගෝතමෝ තුලා කූට කංස කූට මාන කූටා පටිවිරතෝ සමනෝ ගෝතමෝ උක්කෝටන වංචන නිකති සාචී යෝගා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ඡේදන වද බන්ධන විපරාමෝස ආලෝප සහ සාසාකාරා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. චුල්ල සීලං නිට්ඨිතං. යථාවා පනේකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුඤ්ජිත්වා තේ ඒව රූපං බීජගාම භූතගාම සමාරම්භං අනුයුත්තා විහරಂತಿ සේය තීදං. මූල බීජං කන්ද බීජං ඵලු බීජං අග්ග බීජං බීජ බීජමේව පංචමං ඉති වා ඉති ඒව රූපා බීජගාම භූතගාම සමාරම්භා පටිවිරතෝ සමනෝ ගෝතමෝ. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය.. යථා වා පණීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ධ දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපං සන්නිධිකාර පරිභෝගං අනුයුත්තා විහරಂತಿ චේය තීදං. අන්න සන්නිධිං පාන සන්නිධිං වත්ථ සන්නිධිං යාන සන්නිධිං සයන සන්නිධිං ගන්ධ සන්නිධිං ආමිස සන්නිධිං ඉති වා ඉති ඒව රූපා සන්නිධි කාර පරිභෝගා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පණීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපං විසූක දස්සනං අනුයුත්තා විහරಂತಿ තේය තීදං. නච්ඡං ගීතං වාදිතං පෙක්ඛං අක්ඛානං පානිස්සරං වේතාලං හුම්බතූනං සෝබනකං චණ්ඩාලං වංසං ධෝවනං හත්ති යුද්ධං අස්ස යුද්ධං මහිස යුද්ධං කුසභ යුද්ධං අජ යුද්ධං මෙණ්ඩක යුද්ධං කුක්කුට යුද්ධං වට්ටක යුද්ධං දණ්ඩ යුද්ධං මුට්ටි යුද්ධං නිබ්බුද්ධං උය්යෝධිකං බලග්ගං සේනාභ්‍යහං අනේක දස්සනං ඉති වා ඉති රූපා විසූක ඉති ඒව රූපා විසූක දස්සනා පටිවිරතෝ සමනෝ ගෝතමෝ ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පණීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපං ජූතප්පමාදට්ඨානානුයෝගං අනුයුත්තා විහරಂತಿ සේයතිදං. අට්ඨපදං දසපදං ආකාරං පරිහාර පතං සන්තිකං කලිකං ඝටිකං සලාක හත්තං අක්ඛං පංගචීරං වං කතවංක කහං මොක්ඛ විය මොක්ඛචිකං චිංගුලකං පත්තාල්හකං රතකං ධනුකං අක්කරිකං මනීතිකං යථා වජ්ජං ඉති වා ඉති ඒව රූපා චූතප්පමාදට්ඨානානුයෝගා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පණීකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව. පුච්ඡාතයන මාතයනං අනුයුත්තා විහරಂತಿ සේය තීදං ආසන්දිං පල්ලංකං ගෝනකං චිත්තකං පටිකං පටලිකං තුලිකං විකතිකං උද්දලෝමින් ඒකාන්තලෝමින් කට්ටිස්සං කෝසෙය්‍යං පුත්තකං හත්තත්තරං අස්සත්තරං රතත්තරං අජිනප්පවේනින් කාදිලීමිග පවර පච්චත්තරනං ස උත්තරච්ඡදං උභතෝ ලෝහිත කූප දානං ඉති වා ඉති ඒව රූපා උච්චාසයන මාසයනා පටිවිරතෝ සමනෝ ගෝත මෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථාවා පනීකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුඤ්ජිත්වා තේ හේව රූපං මණ්ඩන විභූත නට්ටානානුයෝග අනුයුත්තා විහරಂತಿ සේයති දං උච්ඡාදනං පරිමද්දනං නහාපනං සම්බාහනං ආදාසං අංජනං මාලා විලේපනං මුඛචුන්නකං මුඛලේපනං හත්ත බන්ධනං සිඛා බන්ධනං දණ්ඩකං නාලිකං අසිචත්තං විත්‍රූපාහනං උන්නීසං මණින් වාල වීජනින් ඕදාතානි වත්තානි දීඝදසානි ඉති වා ඉති රූ ඒව රූපා මණ්ඩන විභූත නට්ටානුයෝගා පටිවිරතෝ තමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා පනීකේ බුන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුඤ්ජිත්වා තේ ඒව රූපං තිරච්ඡාන කතං අනුයුත්තා විහරಂತಿ සේය තීදං රාජකතං චෝර කතං මාමත්ත කතං සේනා කතං භය කතං යුද්ධ කතං අන්න කතං පාන කතං වත්ත කතං සයන කතං මාලා කතං ගන්ධ කතං ඥාති කතං යාන කතං ගාම කතං නිගම කතං නගර කතං ජනපද කතං ඉත්ති කතං සූර කතං විතිකා කතං කුම්භට්ටාන කතං පුබ්බපේත කතං නානත්ත කතං ලෝකත්ත කතං ලෝකක්ක ලෝකක්කායිකං සමුද්දක්කායිකං ඉති භවා භව කතං ඉති වා. ඉති ඒව රූපාය තිරච්ඡාන කතාය පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වඩමානෝ වදෙය්‍ය. යථාවා පනීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපං විග්ගාහික කතං අනුයුත්තා විහරಂತಿ තෙය්‍යති දං. න ත්වං ඉමං ධම්ම විනයං ආජානාති අහං ඉමං ධම්ම විනයං ආජානාමි කිං ත්වං ඉමං ධම්ම විනයං ආජානිස්සති. මිච්ඡා පටිපන්නෝ ත්වමති අහමස්මි සම්මා පටිපන්නෝ සහිතං මේ අසහිතං තේ පුරේ වචනීයං පච්චා අවච පච්චා වචනීයං පුරේ අවච ආචින්නං තේ විපරාවත්තං ආරෝපිතෝ තේ වාදෝ නිග්ගහිතෝ ත්වමති වර වාද වාදප්ප මුක්ඛාය නිබ්බේතේහි වාසතේ පවසීති. ඉති වා ඉති ඒව රූපාය විග්ගාහික කතාය පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වාපනේකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපං දූතේය පහින ගමනානුයෝගං අනුයුත්තා විහරಂತಿ සේයති දං රඤ්ඤං රාජ මහා මත්තානං කත්තියානං බ්‍රාහ්මනානං ගහපතිකානං කුමාරානං ඉද ගච්ඡ අමුත්‍රා ගච්ඡ ඉදං හර ඉදං අමුත්‍ර ඉදං ආහරතාති ඉති වා ඉති ඒව රූපා දූතේය පහින ගමනානුයෝගා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පනීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ කුහකාච හොන්ති ලපකාච හොන්ති නේමිත්තකාච නිප්පේසිකාච ලාභේන ලාභං නිජිගිංසිතාරෝ ඉති වා ඉති ඒව රූපා කුහන ලපනා පටිවිරතෝ සමනෝ ගෝත මෝති.. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. මජ්ක්‍ධිම සීලං නිට්ඨිතං. යථාවා පණීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති. සෙය්‍ය තීදං අංග නිමිත්තං උප්පාතං සුපිනං ලක්ඛණං මූසිකච්ඡින්නං අග්ගි හෝමං දබ්බි හෝමං තුස හෝමං කන හෝමං තණ්ඩුල හෝමං සප්පි හෝමං තේල හෝමං මුඛ හෝමං ලෝහිත හෝමං අංග විජ්ජා වත්තු විජ්ජා කත්ත විජ්ජා සිව විජ්ජා භූත විජ්ජා භූරි විජ්ජා අහි විජ්ජා විස විජ්ජා විච්චිකට්ඨ විජ්ජා මූසික විජ්ජා සකුණ විජ්ජා වායස විජ්ජා පක්කජ්ජානං සරපරිත්තානං මිගපක්ඛං ඉති වා ඉති ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථාවා පනීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති. සෙය්‍ය තීදං මණි ලක්ඛණං දණ්ඩ ලක්ඛණං වත්ත ලක්ඛණං අසි ලක්ඛණං කුසු ලක්ඛණං දනු ලක්ඛණං ආයුධ ලක්ඛණං ඉත්ති ලක්ඛණං පුරිස ලක්ඛණං කුමාර ලක්ඛණං කුමාරී ලක්ඛණං දාස ලක්ඛණං දාසී ලක්ඛණං හත්ති ලක්ඛණං හස්ස ලක්ඛණං මහිස ලක්ඛණං කුසබ ලක්ඛණං ගෝ ලක්ඛණං අජ ලක්ඛණං මෙණ්ඩක ලක්ඛණං කුක්කුට ලක්ඛණං වට්ටක ලක්ඛණං ගෝධා ලක්ඛණං කණ්ණිකා ලක්ඛණං කච්චප ලක්ඛණං මිග ලක්ඛණං ඉති වා ඉති ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථාවා පනීකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන.. ජීවිකං කප්පෙන්ති සෙය්‍ය තීදං රඤ්ඤං නීයානං භවිස්සති රඤ්ඤං අතියානං භවිස්සති අබ්බන්තරානං රඤ්ඤං උපයානං භවිස්සති බාහිරානං රඤ්ඤං අපයානං භවිස්සති බාහිරානං රඤ්ඤං උපයානං භවිස්සති අබ්බන්තරානං රඤ්ඤං අපයානං භවිස්සති අබ්බන්තරානං රඤ්ඤං ජයෝ භවිස්සති බාහිරානං රඤ්ඤං පරාජයෝ භවිස්සති බාහිරානං රඤ්ඤං ජයෝ භවිස්සති අබ්බන්තරානං රඤ්ඤං පරාජයෝ භවිස්සති ඉති ඉමස්ස ජයෝ භවිස්සති ඉමස්ස පරාජයෝ භවිස්සති ඉති වා ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා පනේකේ බොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති සේයති දං චන්දග්ගාහෝ භවිස්සති සූරියග්ගාහෝ භවිස්සති නක්ඛත්තග්ගාහෝ භවිස්සති චන්දිම සූරියානං පථ ගමනං භවිස්සති චන්දිම සූරියානං උප්පථ ගමනං භවිස්සති නක්ඛත්තානං පථ ගමනං භවිස්සති නක්ඛත්තානං උප්පථ ගමනං භවිස්සති උක්කාපාතෝ භවිස්සති දිසාඩ්ඩාහෝ භවිස්සති භූමිචාලෝ භවිස්සති දේව දුන්දුභී භවිස්සති චන්දිම සූරියා නක්ඛත්තානං උග්ගමනං ඕගමනං සංකිලේසං ඕදානං භවිස්සති එවං විපාකෝ චන්දග්ගාහෝ භවිස්සති එවං විපාකෝ සූරියග්ගාහෝ භවිස්සති එවං විපාකෝ නක්ඛත්තග්ගාහෝ භවිස්සති එවං විපාකං චන්දිම සූරියානං පථ ගමනං භවිස්සති එවං විපාකං චන්දිම සූරියානං උප්පථ ගමනං භවිස්සති එවං විපාකං නක්ඛත්තානං පථ ගමනං භවිස්සති එවං විපාකං නක්ඛත්තානං උප්පථ ගමනං භවිස්සති එවං විපාකෝ උක්ඛාපාතෝ භවිස්සති එවං විපාකෝ දිසාඩාවෝ භවිස්සති එවං විපාකෝ භූමිචාලෝ භවිස්සති එවං විපාකෝ දේව දුන්දුභී භවිස්සති එවං විපාකං චන්දිම සූරිය නක්ඛත්තානං උග්ගමනං ඕගමනං සංකිලේසං ඕදානං භවිස්සති. ඉති වා ඉති ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිත්තා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වා භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා. සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති සේයති දං සුබ්බුට්ටිකා භවිස්සති දුබ්බුට්ටිකා භවිස්සති සුභික්ඛං භවිස්සති දුබ්භික්ඛං භවිස්සති khemං භවිස්සති භයං භවිස්සති රෝගෝ භවිස්සති ආරෝග්‍යං භවිස්සති මුද්ධා ගණනා සංඛානං කාවෙය්‍යං ලෝකාය තං ඉතිවා ඉති ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පනේකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති සිය තීදං ආවාහනං විවාහනං සංවදනං විවදනං සංකිරණං විකිරණං සුභග කරණං දුබ්භග කරණං විරුද්ධ ගබ්භ කරණං ජිව්හා නිත්තම්භනං හනු සංහනතං හත්තාහි ජප්පනං හනු ජප්පනං කන්න ජප්පනං ආදාස පඤ්ඤං කුමාරීක පඤ්ඤං දේව පඤ්ඤං ආදී ආදිච්චු පට්ඨානං මහතු පට්ඨානං අභුජ්ජලනං සිරිව්වානං ඉතිවා ඉති ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. යථා වා පනේකේ භොන්තෝ සමන බ්‍රාහ්මනා සද්ද දෙය්‍යානි භෝජනානි භුංජිත්වා තේ ඒව රූපාය තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවේන ජීවිකං කප්පෙන්ති සේය තීදං සන්ති කම්මං පණිදි කම්මං භූරි කම්මං වස්ස කම්මං වොස්ස කම්මං වතු කම්මං වත්තු පරිකම්මං වත්තු පරිකිරණං ආචමනං නහාපනං ජුහනං වමනං විරේචනං උද්ධ විරේචනං අධෝ විරේචනං සීත විරේචනං කන්න තේලං නෙත්තප්පනං නත්තු කම්මං අංජනං පච්චංජනං ශාලාකියං සල්ලකත්තියං දාරක තිකිච්ඡා මූල භේසජ්ජානං අනුප්පාදානං ඕසදීනං පටිමොක්ඛෝ ඉතිවා ඉති රුව ඒති ඒව රූපාය. තිරච්ඡාන විජ්ජාය මිච්ඡා ජීවා පටිවිරතෝ සමනෝ ගෝතමෝති. ඉති වාහි භික්ඛවේ පුථුජ්ජනෝ තථාගතස්ස එවං වදමානෝ වදෙය්‍ය. ඉදං කෝ තං භික්ඛවේ අප්පමත්තකං ඕරමත්තකං සීලමත්තකං යේන පුථුජ්ජනෝ තථාගතස්ස වන්නං වදමානෝ වදෙය්‍ය. මහා සීලං නිට්ඨිතං අත්ථි භික්ඛවේ අඤ්ඤේව ධම්මා ගම්භීරා දුද්දසා දුරනුබෝධා සම්තා පනීතා අතක්කා වචරා නිපුණා පණ්ඩිත වේදනීයා යේ තථාගතෝ සයං අභිඤ්ඤා සච්චිකත්වා පවේදේති. යේහි තථාගතස්ස යථා බුච්ඡං වන්නං සම්මා වදමානා වදෙය්‍යුං කතමේ ච තේ භික්ඛවේ ධම්මා ගම්භීරා දුද්දසා දුරනුබෝධා සම්තා පනීතා අතක්කා වචරා නිපුණා පණ්ඩිත වේදනීයා යේ තථාගතෝ සයං අභිඤ්ඤා සච්චිකත්වා පවේදේති. යේහි තථාගතස්ස යථා බුද්ධං බුච්ඡං වන්නං සම්මා වදමානෝ වදෙය්‍ය වදෙය්‍යුං සන්ති භික්ඛවේ ඒකේ සමන බ්‍රාහ්මනා පුබ්බන්ත කප්පිකා පුබ්බන්තානුදිට්ඨිනෝ පුබ්බන්තං ආරබ්භ අනේක විහිතානි අධිවුත්ති පදානි අභිවදන්ති අට්ඨාදස ඉවත්තු හිතේට බොන්තෝ සමන බ්‍රාහ්මනා කිමාගම කිමාරම්භ පුබ්බන්ත කප්පිකා පුබ්බන්තානුදිට්ඨිනෝ පුබ්බන්තං ආරබ්භ අනේක විහිතානි අධිවුත්ති පදානි අභිවදන්ති අට්ඨාරසයි වත්තුහි. සන්ති භික්ඛවේ ඒකේ සමන බ්‍රාහ්මනා සස්සත වාදා සස්සතං අත්තානං ච ලෝකං ච පඤ්ඤාපෙන්ති චතුයි වත්තුයි තේච බොන්තෝ සමන බ්‍රාහ්මනා කිමාරම්භ කිමාගම්ම කිමාරම්භ සස්සත වාදා සස්සතං අත්තානං ච ලෝකං ච පඤ්ඤාපෙන්ති වත්තු වතු චතුහි වත්තුහි. ඉද භික්ඛවේ ඒකච්ඡෝ සමනෝ වා බ්‍රාහ්මනෝ වා ආතප්ප මන්වාය පදාන මන්වාය අනුයෝග මන්වාය අප්පමාද මන්වාය සම්මා මනසිකාර මන්වාය තථා රූපං චේතෝ සමාධිං පුසති යථා සමාහිතේ චිත්තේ අනේක වීතං පුබ්බේ පුබ්බේ නිවාසා නිවාසං අනුස්සරති. සෙය්‍යති ඉදං ඒකම්පි ජාතිං දේපි ජාතියෝ තිස්සෝපි ජාතියෝ චතස්සෝපි ජාතියෝ පංචපි ජාතියෝ දසපි ජාතියෝ වීසතිම්මි ජාතියෝ තිංසතිම්මි ජාතියෝ චත්තාරි සම්පි ජාතියේ පඤ්ඤා සම්පි ජාතියෝ ජාති සතම්පි ජාති සහස්සම්පි ජාති සත සහස්සම්පි අනේකානි ජාති සතානි අනේකානි පි ජාති සහස්සානි අනේකානි පි ජාති සහස්සානි අමුත්‍රාසිං ඒවං නාමෝ ඒවං ගොත්තෝ ඒවං වන්නෝ ඒවමාහාරෝ ඒවං සුඛ දුක්ඛ පටිසංවේදී ඒවමායු පරියන්තෝ සෝ තතෝ චුතෝ අමුත්‍ර උදපාදිං තත්‍රාපාසිං ඒවං නාමෝ ඒවං ගොත්තෝ ඒවං වන්නෝ ඒවං මාහාරෝ ඒවං සුඛ දුක්ඛ පටිසංවේදී ඒවමායු පරියන්තෝ සෝ තතෝ චුතෝ ඉදූප පන්නෝති. සියලු දෙනාම සාධුකාරය. දැන් 6:10යි. හැමදාම පැය දෙකක් දේශනා කිරීමට බලාපොරොත්තු වෙනවා. ආරම්භක දවස අද දවස. ඒ නිසා මතක් කර දෙන්නම ඕනෑ කාරණයක් තියෙනවා. මෙතන වාඩි වෙලා හැමදාම එන්න පුළුවන් නම් හොඳයි. බැරි නම් ඒ කමක් නෑ. මං අමනාපයකින් කතා කරනවා නොවෙයි. මම මේ දේශනාව කවුරු හිටියත් නැතත් දිගටම මේ ත්‍රිපිටක සජ්ජායනාව සිද්ධ කරන බව කරුණාවෙන් සලකා ගත යුතුයි. මේ වෙලාවේදී සිද්ධ කරගත්තා වූ සියලුම කුසලානිසංස ධර්මයන් පළමු කොටම ලෝකය සම්මා සම්බුද්ධ ශාසනය අපව ඔබව සුරකින සියලුම දෙවියෝ මේ පින අනුමෝදන් වෙත්වා. එසේ අනුමෝදන් වීමෙන් ඔබ සියලු දෙනාම දෙවියෝ රැක දෙත්වා. දෙවියන්ගේ රැකවරණ තුනුරුවන්ගේ ආශිර්වාදය ඔබ සියලු දෙනාටම ලැබේවා. දෙවියෝ කැමැති බෝධියකින් උතුම් නිවනෙන්ම සැනසේවා කියලා. ඒ වගේම පරලෝක ප්‍රාප්ත ඥාතීන්ටද මේ පින ලැබේවා. ඒ හැම දෙනාම සුවපත් වේවා. දුක්වල සිටීනම් දුක් වලින් අත මිදේවා. සැප ඇති තැන්වල උපත ලබා සිටිත්නම් සැපත තව තවත් දියුණු කර ගනිත්වා. මේ පින අනුමෝදන්ව අපට ආශිර්වාද කරත්වා. ඒ ඇත්තෝද ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනෙන්ම සැනසේවා කියලා සාදු. අවසාන වශයෙන් මේ උතුම් කුසල් බලයෙන් ඔබ හැම දෙනාටම මේ ලෝක වශයෙන් රවි කුජ බුධ ගුරු ආදී වශයෙන් සඳහන් වන ග්‍රහ නක්ෂත්‍ර තාරකාදීන්ගෙන් යම් දෝෂාන්ධකාරයක් වෙත්නම් ඒ සියල්ලක්ම දූරීභූත වේවා. සෙත ශාන්තිය සෞභාග්‍ය උදා වේවා. නිදුක් වේවා, නිරෝග වේවා, සුවපත් වේවා, දීර්ඝායුෂ ලැබේවා.. මේ ලෝකේ සැනසිල්ල උදා වේවා, පරලෝකේ සැනසිල්ල උදා වේවා. හැමටම උතුම් අමා මහ නිවනින් සැනසෙන්න මේ උතුම් ත්‍රිපිටක සජ්ජායනාව හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශ. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤම් තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තේ මං සදා. දේවෝ වස්සතු කාලේන තස්ස සම්පා හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ තස්ස මේ අනුමෝදන්තු බෝ නාරද පබ්බත ඉන්දෝ ච බ්‍රහ්මා ච පජාපති ච සෝමෝ යමෝ වෙස්සවනෝ ච රාජා සබ්බේ දේවා අනුමෝදන්තු යම් පුඤ්ඤම්පි කතම් මයං සබ්බේ යක්ඛා අනුමෝදන්තු යම් පුඤ්ඤම්පි කතම් මයං සබ්බේ භූතා අනුමෝදන්තු යම් පුඤ්ඤම්පි කතම් මයං භවග්ගුපාදාය අවීචි හෙට්ඨතෝ එත්තන්තරේ සත්ථ කායූපපන්නා රූපී අරූපී ච අසඤ්ඤ සංඤිනෝ දුක්ඛා පමුඤ්චන්තු පුසන්තු නිබ්බුතිං අස්මින් විහාර ගර පබ්බත රුක්ඛගාමේ සබ්බේසු දීප නගරේ සුචි චක්කවාලේ දේවාසුරා ගරුඩ රක්කස නාගයක්ඛා රක්ඛන්තු මං සඛනුභාව බලේන නිච්ඡං ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේ මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මා මේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය. අභිවාදන සීලිස්ස නිච්ඡං වුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වಣ್ಣෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනා.